හරි යාළුවනේ ක්වික් වීඩියෝ එකකින් ආවේ ටක් ගාලා වීඩියෝ එක කරමු. ගොඩක් අය තියෙන ප්‍රශ්නයක් තමයි මේක ගොඩක් අය දන්නවා ඇති. සමහරව දන්නේ නැතිව ඇති. අපි බලමු මේක කොහොමද කරන්නේ කියලා. මේ සබ් එකක් තියෙනවා. සබ් එකේ මේ ජැක් එකේ මේ RC කේබල් එකේ මේක හිර වෙලා තියෙනවා. ඔයාලට පේනවා මේක හිර වෙලා තියෙනවා. මේක එලියට ගන්න ඕනේ. ඉතින් අපි බලමු මේක කොහොමද එලියට ගන්න කියලා. සමහරව දන්නවා ඇති. සමහරව දන්නේ නැතිව ඇති. ඒකට හරිම ලේසි වැඩක්. 2D වීඩියෝ එකක් මේක. මේකට ඕනේ කරන ඕගොල්ලෝට 60 කට්ටක් සහ ලයිටර් එකක් නැත්තම් ගිනි පෙට්ටියක්. හරිද? ගිනි පෙට්ටිය අරගෙන මේක හොත්තට ගිනියම් වෙනකන් රත් කරගන්න. ගිනියම් වෙනකන් රත් කරලා රතු පාට වෙනකන් රත් කරලා ටක් ගාලා හරි මැද්දට එම යවන්න. යවුවට පස්සේ මේ ප්ලාස්ටික් එක උණු කරගෙන යනවා. වටේ තියෙන රතු පාට ප්ලාස්ටික් එක නෙමෙයි. ඌරේ තියෙන ප්ලාස්ටික් එක. ඊට පස්සේ විනාඩියක් විතර ඉන්න මේ එක කූල් වෙනකම්. කුටි වීඩියෝ එක. හරිද? ඊට පස්සේ හිමීට පුර අදින්න. ආවේ නෑ. ආයෙත් තියන්න. සාමාන්‍ය එකපාර එනවා. මෙහෙම තමයි ඇතුළේ ඉරවල තියෙන පුරු එළියට ගන්න. හරිම ලේසි වැඩක්. ඔයගොල්ලොත් කරලා බලන්න. ටූටි වීඩියෝ එකක් වැදගත් වෙයි. ඉතින් මේ වගේ දේවල් සමහර කට්ටිය ගලවගෙන දඟලන්න ඕනේ නැහැ. කරලා බලන්න වැඩේ හරි ගියොත් යන්න. එහෙනම් ගොඩක් විශේෂ වීඩියෝ වලට ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු.